මේ බැංකොක් මේ ටී-ෂර්ට් එකේ ස්කිනියත් එක්ක එන්නේ මේක තමයි මෙහෙම පැකින් එකේ. එතකොට මේ තියෙන්නේ මේ විදියට කලර්ස් තියෙනවා. දැන් මේ ඇවිල්ලා තියෙන ස්ටොක් එකක් ආයි බැංකොක් මේ ස්ටොක් එක මේක මේ සෙනසුරාදා ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප් වීඩියෝ අද දෙන්න. ඕගොල්ලන්ට ගන්න පුළුවන් මොනර බතික්කේ මේක පිටකොටුවේ කොහේ ගියත් නෑ මේ ඩිසයින් ටිකත් මේ අපි දෙන අයිටම් ටික. එතකොට මේක ස්කිනිය, මේක ටී-ෂර්ට් එක, මේකේ කලර්ස් ටික තියෙනවා. එතකොට මේ බ්ලැක් එකේ මේ හැම පාටකමත් මේ ඩිසයින් එක මැද තියෙන මෙන්න මේ ප්‍රින්ට් එකේ වෙනස් වෙනවා. බ්ලූ කොළ ඒ විදියට ඩිසයින් ටික වෙනස් වෙනවා. ගන්න පුළුවන් අයිටම් ටික පෙන්නන්නම් එකින් එකට. පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර් 124 මොනරබති අපෙන් විතරම. කොරියන් ලේස් ක්‍රොප් ටොප් එක අපි මීට කලින් දීලා එක පැයක් දෙකක් යනකොට ස්ටොක් එක ඉවර වුණා. මොකද ඒක පොඩි ක්වොන්ටිටි එකක් තමයි ඒකේ ආවේ. ඒතකොට මෙන්න කලර්ස් ටික මේ විදියට කලර්. මේක ට්‍රෙන්ඩින් අයිටම් එකක් ලංකාවේ. එතකොට මේ පාර ලොකු ස්ටොක් එකක් ගෙනල්ලා තියෙනවා. කලර් සෙට් මේ කලර් සෙට් තියෙනවා. මේ හෝල්සේල් ගන්න ඇවිල්ලා හැරිලා ගිය ගොඩක් අය හිටිය මෙන්න මේ අයිටම් එක අපි වීඩියෝ එකෙන් පෙන්නන්නම් කියලා පොරොන්දු වෙලා තිබුණා. එතකොට මේ ඒ අයිටම් ටික නැවත ගෙනල්ලා තියෙනවා. එතකොට මෙන්න මේක. රයිට්. මේකේ කලර්ස් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ එදා ඉවර වෙච්ච අයිටම් එකේ කලර්ස් ටික ඇවිල්ලා තියෙනවා. ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. නමුත් මේක තියෙන දවස් ගාන අපිට කියන්න බෑ. මේ තියෙන ඉල්ලුමත් එක්ක එන්න හෙට ඉඳලා මේව දිගටම ගන්න පුළුවන්. මේ පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර 124 මොනර බතික් විතරමයි. මේ ක්‍රොප් ටොප් එක මේක බැංකොක් එක. එතකොට ඔයගොල්ලෝ දැක්ක අපි මේක 3-4 පාරක් ඇඩ් දැම්ම. නමුත් ෂොප් එකේ මේ අද වෙනකම් මේ දවස් ටිකේ කෑල්ලක්වත් තිබ්බේ නෑ. ඔන්න කලර්ස් ටික සිලෙක්ට් කරපු කලර් කළු මේ බ්ලැක් තමයි වැඩිපුර ඉල්ලුවේ. ඒක එමිරේට් එකයි බ්‍රසිල් ඒ ටිකෙන් කළු විතරක් වැඩිපුර ගෙනල්ලා තියෙනවා. කෑලි 500කට වැඩිය කළු විතරක්. එතකොට රෙඩ්, යෙලෝ මෙන්න මේ කලර්ස් ටික. ඉල්ලපු කලර්ස් ටිකෙන් ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට තව මේකේ චෙක් කරන්න ටිකකුත් තියෙනවා. නමුත් මේ කලර්ස්ම තමයි ගෙන්නුවේ. මොකද මේ ස්පීඩ් ඕගොල්ලෝ අපෙන් ඉල්ලපු කලර්ස් ටික බිස්නස් එකේ ඕගොල්ලෝ ඔන්ලයින් බිස්නස් කරන හැමෝමත් ෂොප් වලිනුත් ඉල්ලපු දේවල් ටික තමයි මේ දාන්නේ. බැංකොක් එක ඈ. මේ ලෝකල් එක නෙමෙයි. වගකීමක් දෙන්නම් මේ හැම දෙයකටම ඉම්පෝට් කරන සියලුම දේ පිටකොටුව එකම තැනින් ගන්න තියෙන්නේ නොම්බර් 124 මොනරබතික් අපෙන් විතරමයි. අත්දිග එක රයිට්. කලින් දාලා ගිය සතියේ දාලා දවසින් ඉවර වුණ අත්දිග ඩිසයින් ටික මේකේ ස්ටේජ් හරි. එතකොට මෙන්න කලර්ස් ටික හෙට සෙනසුරාදා අනිවාර්යෙන් ගන්න පුළුවන් මේක. මෙන්න කලර්ස් ඩිසයින් ඔක්කොම මෙතන තව තියෙන මේ වගේ කෝර බෑග් තුනක්. හෙට දාලා හෙටම ඉවර වෙයි බොහෝ දුරට. ප්‍රයිස් අඩුවට දෙන්නේ. පිටකොටුව මැලිබන් වීදියේ මොනරබතින් අපෙන් විතරමයි. මේ බැංකොක් ගවුම නේ අර බැංකොක් ස්කර්ට් එකේ විදියට මේක අපි කලින් දීපු එකක්. එතකොට මේකත් ආයේ රීස්ටොක් කරේ කස්ටමර්ස්ලා ෆොටෝ එවලා තුන මේ අයිටම් ටික වෙනම. ඒ කියන්නේ ඒකේ වීඩියෝ එකකින් හැම එකම පෙන්නන්න එයාලා කිව්වේ මේ ආවොත් වීඩියෝ එකෙන් පෙන්නන්න ඕන. එතකොට තමයි දන්නේ. මෙන්න ඒකේ කලර්ස් තව තියෙනවා. මේ පෙන්නුවේ තුනයි. මේ විදියට කලර් සෙට් තියෙනවා ඒකේ. එතකොට මේ රීස්ටොක් කරාට ආයේ අපිට කියන්න බෑ කොපමණ දවසක් මේක තියෙනවද කියලා. බැංකොක් අයිටම් ගණනාවක් මේ දවස් ටිකේ, කොරියන් අයිටම් ගණනාවක්, ඒ වගේ ඉම්පෝට් හැමදේම එනවා. ඒ වගේම ෂොප් වලින් ඔන්ලයින් බිස්නස් එකෙන් ගෙනියනවා. මේ පිටකොටුව මැලිබන් වීදියේ එකම තැන නොම්බර 124 මොනරබතික් අපෙන් විතරමයි. මෙන්න මේ ලේස් ක්‍රොප් ටොප් එක සුපිරි. එතකොට මේක ලයිනිනුත් කරලා තියෙන්නේ. මේක හෝල්සේල් දෙන ප්‍රයිස් එක හිතා ගන්න බැරි ගානකට දෙන්නේ අත් දිග එක. ඔන්ලි බ්ලැක්. කළු විතරක් මේකේ තියෙන්නේ. ස්ට්‍රෙච් සුපිරියක් ඈ. සයිස් තියෙනවා. ඔව් මීඩියම් ලාජ් සයිස් තියෙන්නේ. එතකොට ලයිනින් කරලා තියෙන්නේ. නේ. සෑහෙන අඩු ප්‍රයිස් එකකට මේක දෙනවා. කළු විතරයි අඩු ඇවිල්ලා තියෙනවා. ස්ටොක් එක තියෙනවා. පිටකොටුව වැලිබන් වීදියේ නොම්බර 124 මොනරබති අපෙන් විතරම. එතකොට මේ ස්කර්ට් එකේ දිග එක අපි දුන්නා. ඒ රේන්ජ් ස්කර්ට් එකේ දිග එක සුපිරි මැටීරියල් එකකින් ලයිනින් ස්කර්ට් එක ෂෝට් එක ඉල්ලලා තිබුණු හැමෝටම මෙන්න වයිට් ෂෝට් ස්කර්ට් එක. සුපිරි ක්වොලිටි එකක්. මේ විදිහට පැකින් එකේ එන්නේ. මේකත් මේ දවස්වල ගොඩක් ෂොප් වලිනුත් අහපු එකක්. රයිට්. මේකත් පිටකොටුව මැලි කොණ්ඩේ තියෙන්නේ. නොවැම්බර් 124 මොන්රෝ බතික් අපෙන් විතරයි.